හයි ගයිස් කොහමද ඔයාලට ඉතින් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම නවීන් දෙනෙත් සීක්‍රට් අයගේ YouTube channel එකෙන්. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ ස්පීඩ් එක වගේම FPS drop වෙන එක fix කරගන්න. ඉතින් ඔයාලට games play කරද්දී FPS drop වෙනවා වගේම ඔයාගේ ෆෝන් එක lag වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් SetEdit codes ටිකක් use කරලා මෙන්න මේක fix කරගන්න. ඉතින් සරලවම කරන්න තියෙන්නේ SetEdit application එක install කරගන්න විතරයි. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්නේ කියලා බලන්න. ඊට කලින් මතක් කරන්න ඕන මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා bell icon එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ videos ඔයා ගාවටම ගෙන ගන්න. හරි වැඩි කතා නැතුව අපි මේ වීඩියෝ එකට කොහොමද මේක කරන්නේ කියලා බලන්න. right guys ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මම පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි දාලා තියෙන link එකක් අන්න ඒ link එක use කරලා මෙන්න මේ text file එක ඔයා download කරගන්න ඕන. ඉතින් මම දැන් යනවා මේ text file එක තියෙන folder එකට ගිහිල්ලා පුළුවන් ඕන text file එක open කරගන්න. ඉතින් download කරගත්තු text file එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ codes ටිකක්. ඉතින් මෙන්න මේ codes ටික තමයි අපි SetEdit application එකට install කරන්න යන්නේ. ඉතින් සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට SetEdit application එක download කරගන්න තියෙන්නේ Play Store එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා search කරගන්න SetEdit කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ උඩින් මෙන්න application එක install කරගන්න පුළුවන්. install කරගෙන ඔයාලට පුළුවන් මේ application එක open කරගන්න. ඉතින් මම දැන් application එක open කරගන්නවා. open කරගෙන මෙතන මේ උඩ තියෙන system table කියන එක ඔයා select කරගන්න ඕන. system table එක select කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන add new setting කියන එක touch කරගන්න. ඒක touch කරලා අර code තියෙන text edit එකට යන්න ඕන. text එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන code එක. අපි දැන් මේ code එක copy කරගන්නවා අර අංකේ නැතුව. මේ විදිහට copy කරගෙන ඔයාලට පුළුවන් ගිහිල්ලා මෙතන add new setting කියන එකට paste කරගන්න. ඉතින් මම මේ copy කරගත්තු ටිකම හරියටම copy කරගෙන වගේ මෙන්න මේ විදිහට add new settings වලට දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට done දුන්නට පස්සේ ඔයාලට value එකක් enter කරන්න එවි. ඔයා මේ value එකට enter කරන්න ඕන ඔයා copy කරගත්තු code එකට අදාළ value එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ codes ටික මේ SetEdit application එකට install කරගන්නේ. ඉතින් මෙන්න මගේ steps ටික follow කරගන්න අනිවාර්යෙන්. steps ටික follow කරලා ඔයාලට පුළුවන් SetEdit application එකට codes ටික enter කරගන්න. ඉතින් අනිවාර්යෙන් skip නොකර බලන්න වීඩියෝ එක. right මම දැන් මේ codes ටික සම්පූර්ණයෙන් මගේ SetEdit application එකට install කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එක බලලා steps ටික follow කරලා ඔයාගේ phone එකේ application එකටත් මේ codes ටික enter කරගන්න.
ඉතින් මේ විදිහට සම්පූර්ණයෙන්ම කෝඩ්ස් ටික එන්ටර් කරගෙන ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ SetEdit application එක force stop කරගන්න. ඉතින් Android version එක පාරන කෙනෙක් නම් settings වලට ගිහිල්ලා apps වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් application එක force stop කරගන්න. ඉතින් SetEdit application එක force stop කරලා ඔයාලට පුළුවන් setting application එකක් මෙන්න මේ විදිහට force stop කරගන්න. ඉතින් Android version එක පාරන කෙනෙක් නම් apps වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක force stop කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් phone එක restart කරගන්න. රීස්ටාර්ට් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ගේම් එක ප්ලේ කරන්න. එහෙම නැත්නම් ගේම් එකේ FPS drop නොවි ගේම් එක ප්ලේ කරන්න. හරි ඉතින් ඔයත් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. try කරලා වෙනසක් තියෙනම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න මේ වගේ videos ඔයාගාවටම ගෙන ගන්න. ඉතින් like එකක් දාලා මට support එකක් දෙන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට ගිහින් එන්න මේ වගේ තවත් video එකකින් තවත් දවසක හමු වෙමු.